එසේ නම් ජීවිතේ උදාවන සෑම දවසකම ඔබේ ජීවිතයේ ඉහළම වාසනාව නොමසුරුව ඔබ වෙත රැගෙන එන ලංකාවේ වාසනාවන්ත ආයතනය DLB රැගෙන එයි මෙලෙස හදත් සුපුරුදු පරිද්දෙන් DLB ලොටරි ෂෝ. ඉතින් DLB ලොටරි ෂෝ ආරම්භ කරන වෙලාවේ විශේෂයෙන් මතක් කළ යුතුයි සුපිරි ධන සම්පත ලොතරැයි පද පිළිබඳව සංවර්ධන ලොතරැයි ඔබ හමුවට රැගෙන අපු නවතම සුපිරිතම වෙනස තමයි සුපිරි ධන සම්පත ලොතරැයි කියලා කියන්නේ. ඉතින් අදත් අපි ඔබ වෙනුවෙන් සූදානම් සුපිරි ධන සම්පත රුපියල් කෝටි 2 ක් වූ දවැන්ත සුපිරි ජයමාල ප්‍රධානව සෙසුතෑගි කන්දරාවක් ඔබ වෙත පිරිනමන්නට බොහොම ආකර්ෂණීය ත්‍යාග රටාවකින් අග සිට මුලට මුල සිට අගට මියාදී වශයෙන් බොහොම ලේසියෙන් පහසුවෙන් සුපිරි ධන සම්පතෙන් එසෙනින් ඔබේ ජීවිතේ වාසනාව උදා කරගන්නට අද දවසේත් හැකියාව තිබෙනවා. ඒ වගේම මුළුමහත් ලංකාවම කතා කරන ලංකාවේ ලොතරැයියක් තුලින් ඔබ හමුවට රැගෙන අපු දවැන්තම සුපිරි ජයමල්ල ඔබ වෙනුවෙන් සූදානම් රුපියල් කෝටි රුපියල් කෝටි 47ට බොහොම ආසන්න දවැන්තම ජයමල්ල කප්රුකෙන් ඔබ වෙනුවෙන් අද දවසේත් සූදානම්. ඉතින් එයා කාරෙන් ඔබ බලාපොරොත්තු වන වාසනාව ඔබ වෙත රැගෙන එන සංවර්ධන ලොතරැය ලොතරැයි පත් මිලදී ගන්න ඔබ වෙනුවෙන් විතරක් නෙවෙයි දිවාරෑ වෙහෙස නොබලා බොහොම අපකැප වීමෙන් ලොතරැයි පත් අලෙවි කරන අලෙවි සහායක මහත්ම මහත්මියනි ඔබ වෙනුවෙන්ද වාසනාව ඔබ ළඟටම රැගෙන විය දෙන්නට ඕන මේ දවස්වල වාසනාවේ නියමෝ විශේෂ ප්‍රවර්ධන වැඩසටහන ලංකාව පුරාම ක්‍රියාත්මක වෙනවා. වාසනාවේ නියමෝ ප්‍රවර්ධන වැඩසටහන තුළින් ලංකාවේ විවිධ ප්‍රදේශවල ඔබ පවත්වාගෙන යන හොඳම අලෙවි කුටි වෙනුවෙන් වටිනා ත්‍යාග වවුචර ලබා දෙන්නට අපි කටයුතු කරනවා. ඉතින් ඔබේ ලොතරැයි අලෙවි කුටියේ සුපිරි ධන සම්පත ලොතරැයි පත ප්‍රධානව DLB ටිකට් පත්ම වැඩි වැඩියෙන් බොහොම ආකර්ෂණීය විදියට මනාව ප්‍රදර්ශනය කරමින් දවසේ වැඩිම වේලාවක් ඔබ ඔබේ පාරිභෝගික හිතවතුන්ට හිතවතියන්ට බොහොම සුහදශීලී සේවාවක් ලබා දෙමින් ඔබේ අලෙවි කුටි පවත්වාගෙන යනවා නම් ඔබට හැකියාව තිබෙනවා ඒ වටිනා ත්‍යාග වවුචර වලට හිමිකම් කියන්නට. එසේනම් ඒ සියලු වාසනාවන්ත මතක් කිරීම එක්ක අපි සූදානම් අදත් මෙලෙස ඔබේ ජීවිතේ වැඩිම වාසනාව උදා කර දෙන්නට මේ එවෙනු නැරඹෙන්නේ DLB ලොටරි ෂෝ. අද අධීක්ෂණ මණ්ඩලයේ නියෝජනය කරන්නේ ශ්‍රී ලංකා නාවික හමුදාවේ අධ්‍යක්ෂ මුදල් ලියනගේ මේනකා ශිරන්ති ජයසේන මහත්මිය, රිජ්වේ ආර්යා ළමාරුවලේ නියෝජ්‍ය අධ්‍යක්ෂ වෛද්‍ය HSJ සේනාපති මහතා, එවැගේම ජාතික විකරණ කාර්යාලයේ සහකාර විකරණ අධිකාරී MSS ප්‍රනාන්දු මහත්මිය. සතිය දින හතේම ජයග්‍රහකින් වාසනාවන්තින් බීකරන ආයතනය සංවර්ධන ලොතරැයිය සූදානම් දිනපතා කෝටිපති වරම් ඔබට ලබා දෙන අද කෝටිපති තුලිනුත් ජයග්‍රහකින් බීකරන්නට එහෙමනම් එකතු වෙන්න වාසනාව බෙදා ගන්නට මේ ජයග්‍රහි 2110 වෙනි වාසනාවන්ත දිනුම් වාරය. ඉතින් අද ඔබේ ඉදිරියේ තියෙන තාම ශක්තිමත් දැවැන්ත සුපිරිම සුපිරි ජයමල්ලා කෝටි 7 ඉක්මවලා එහි වටිනාකම හරියටම 7,16,62,240යි. ඒ දෙවන්ත සුපිරි ජයමල්ලත් එක්ක අද කෝටිපති වාසනාවන්ත ජයග්‍රාහී අංක 4 අපි තෝරන්නට සූදානම්. අද දවසේ කෝටි 7 ඉක්ම වූ සුපිරි ජයමල්ලා ඔබ ඉදිරියේ බලමු ඔබට වාසනාව රැගෙන එන අද දවසේ මුල්ම වාසනාවන්ත අංකය කුමක්ද කියලා. ජයග්‍රාහී අංක 42. අංක 42 මේ තමයි පළමු අංකය. එහෙමනම් තව අංක තුනක් තියෙනවා තෝරන්නට. අපි බලමු දෙවනි ජයග්‍රාහී අංකය. ඒ වාසනාවන්ත අංකය බවට අද දවසේ පත්වන්නේ අංක 7. අංක දෙකක්ම තෝරලා අවසානයි. එහෙමනම් තව අංක දෙකක් තියෙනවා තෝරන්නට. මෙන්න ජයග්‍රාහී අද කෝටිපති තුන්වෙනි වාසනාවන්ත අංකය. ඒ ජයග්‍රාහී අංකයේ අංක 57. එහෙමනම් තව එක අංකයයි හතරවෙනි අංකය අද කෝටිපති රුපියල් 120ක් ඔබට හිමි වන ජයග්‍රාහී හතරවෙනි අංකය අංක 3. අංක 3 මේ තමයි අද වාසනාවන්ත අංක 4. එහෙමනම් කෝටි 7 ඉක්ම වූ ඒ සුපිරි ජයමල්ල දවැන්ත ජයමල්ල ඔබට වාසනාව රැගෙන එන අද දවසේ ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය අපි දැන් තෝරා ගනිමු. ඒ වාසනාවන්ත ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරයේ බවට පත්වන්නේ C.
වාසනාවන්තින් ජයග්‍රහකින් බී කරන්නට අපි සූදානම්. එමනම් ප්‍රතිඵල සහතික කරන්නට වෙනද වගේම සුපුරුදු පරිදි අපි යොමු කරනවා අපිත් එක්ක එකතු වන අධ්‍යක්ෂණ මණ්ඩලයට. අද කෝටිපති තුලින් අද දවසේ ජයග්‍රහකින් බී වුණේ මෙන්න මේ ආකාරයට අපි බලමු. රුපියල් ලක්ෂ දෙකෙන් එක් වාසනාවන්තෙක් බිහි වෙලා ඉන්නෝ. ටිකට් පත අලෙවි කළා තියෙන දෙහිඅත්ත කණ්ඩිය HM විජේතුංග අලෙවි නියෝජිත මහතා. අද දවසේ අද කෝටිපති තුලින් අපි ඔබ වෙනුවෙන් ජයග්‍රහකින් වෙනුවෙන් බෙදා දුන් සමස්ත තෑගි මුදලේ වටිනාකම රුපියල් 25,31,920. ඉතින් හෙට දවසේ අනිවාර්යයෙන්ම අද කෝටිපතිත් එක්ක ඔබට ජයග්‍රහණ ගෙන දෙන්නට සංවර්ධන ලොතරැය සූදානම් අපි සූදානම්. එමනම් හෙට දවසේ තියෙන්නේ ඉතාම දෙවන්ත ශක්තිමත් සුපිරිම සුපිරි ජය මල්ලක් කෝටි 7 ඉක්ම වූ එහි වටිනාකම 7,17,99,648. වාසනාවේ සුබ ලක්ෂණ ලග්න වාසනාවත් එක්ක අපි සූදානම්. අද ඔබව වාසනාවන්තින් බවට පත් කරන්න ඒ වෙනුවෙන් මුණගැසෙන්නේ දිනු ඇදිමේ දිනුම් වාරය 3996 වන දිනුම් වාරය සමග. හිතවතුනේ ඊයේ දිනත් එක්ක ගෙවුණු දින 9 පුරාවට ලග්න වාසනාවෙන් සුපිරි ධනයෝග තුනක් අපි ඔබට තින්න කරේ. රුපියල් 158 ඉක්මුණු, රුපියල් 139 ඉක්මුණු සහ රුපියල් 131 ඉක්මුණු සුපිරි ධනයෝග. ඒ අනුව අද අපි ඔබ වෙනුවෙන් රැගෙන ඉන්නේ නැවුම් ධනෝගයක් ඒ හරියටම 130යි. ඒ සුපිරි නැවුම් ධනෝගයක් එක්කම රුපියල් 10,00,000 දක්වා විහිදුණු සෙසු ධනයෝග රාශිය සූදානම් අද ලග්න වාසනාවෙන්. අපේ ප්‍රාර්ථනාව ඔබේ ජය සතුට වාසනාව. ප්‍රථම යන්ත්‍රින් අපි තෝරා ගන්න සෝදානම් ජයග්‍රහය අංක 4ක්. මේ තෝරා ගන්න ඔබේ ප්‍රථම ඡාය අංකය අංක 56. ලග්න වාසනාවේ ප්‍රථම ජයග්‍රහය අංක තෝරා ගත්තා. දැන් තෝරා ගන්න ඔබට වාසනාව උදා කරන දෙවන වාසනාවන්ත අංකය. බලන්න ඔබේ ටිකට් පතේ ජයග්‍රහය අංකයේ ලෙස අංක 29 සඳහන් වෙනවද කියලා. අංක 56, අංක 29 තුන්වන වාසනාවන්ත අංකය කුමක් වේද? ඔව්, තුන්වන ජයග්‍රහය අංකය අංක 25. මේ තෝරා ගන්නේ ලග්න වාසනාවේ අවසන් ජයග්‍රහය අංකය. මේ අංක 4ම ගැලපෙනවා නම් ඔබ රුපියල් 10,00,000 හිමිකම් කියනවා. මෙන්න ඔබේ සිව්වන ජය අංකය අංක 32. දෙවන යන්ත්‍රින් අපි තෝරා ගන්නේ ඔබට වාසනාව උදා කරන ලග්න සංකේතය. අද ඔබට වාසනා උදාකරන ලග්න සංකේතය බවට පත්වන්නේ කුම්භ. තෝරාගත් සීලුම තොරතුරු යොමු කරන මොහොත අධීක්ෂණ අනුමැතිය අපේක්ෂා කරනවා. අපි ලග්න වාසනාවේ සමස්ත නිල ප්‍රතිඵලයේ වෙනුවෙන් මේ ආකාරයට අධීක්ෂණ අනුමැතිය හිමි වෙනවා. එහෙනම් අපි විමසා බලමු අද රට පුරා වාසනාව බෙදී ගියේ කෙසේද කියා. හිතුවතින් රුපියල් 10,00,000 දිනාගත් ජයග්‍රහකේ බිහිනු ටිකට් පත අලෙවි කරන්නේ කැකිරාව ඉපලෝගම අපේ අලෙවි නියෝජිත WRL වික්‍රම මහත්මිය අතින්. යනු අද අපි ඔබ අතරේ බෙදා දෙන අති දෙවැන්තුණු මුදල් සම්භාරකේ වටිනාකම රුපියල් 59,31,800යි. හෙට වැඩි වැඩියෙන් ලග්න වාසනාවේ ටිකට් පත් මිලදී ගන්න රැගෙන සුපිරි ධනෝගයේ තවත් ඉලක්ක තිබෙන්නේ රුපියල් 31,08,088යි. ලොතරැයි වෙළඳපොළ ත්‍යාග රටා රාශියක ජයග්‍රහණ සමුදායක බලාපොරොත්තුවෙන් අදත් අපි සූදානම් කෝටි ගණන් දිනුම් ගෙනෙන සුපිරි ධන සම්පතෙන් ඔබේ වාසනාව ඔබට උදා කර දෙන්න. ඒ අදට අදාළව සුපිරි ධන සම්පත 18 වන දිනුම් වාරය අපි ආරම්භ කරන්නේ. කෝටි 2කින් ආරඹෙන සුපිරි ජයමල්ල අදට අදාළවත් ඔබේ හෙළම බලාපොරොත්තුවේ වටිනාකම රුපියල් 2,22,29,659ක්. අපි මතක් කරනවා වගේ ත්‍යාග රටා රැසක් නිසා ජයග්‍රහණ වැඩිපුර ඔබට හොයාගෙන යන්න පුළුවන්. ත්‍යාග රටා මොනවද කියලා දිනුම් මැදීමට කලින් අපි හඳුන්වා දෙන්නත්
සූදානමින් ඉන්නවා. අග සිට මුලට අංක ගලපන ත්‍යාග රටාවෙන් අංක 6ට රුපියල් ලක්ෂ 25ක්, අංක 5ට රුපියල් ලක්ෂ 2ක්, අංක 4ට 20,000ක්, අංක 3ට 2,000ක්, අංක 2ට 200ක් සහ එක් අංකයට රුපියල් 40ක්. ඒ වගේම මුල සිට අගට අංක ගලපන ත්‍යාග රටාව අනුව අංක 5ට රුපියල් ලක්ෂයක්, අංක 4ට රුපියල් 2,000ක්, අංක 3ට රුපියල් 400ක්, අංක 2ට රුපියල් 120ක්, එක් අංකයට රුපියල් 40ක් ජයග්‍රහණය කරන්න පුළුවන්. වගේම ඉංග්‍රීසි අක්ෂරයට රුපියල් 40ක් ඔබට ජයග්‍රහණය කරන්න පුළුවන්. ඕනම ආකාරයකට අංක 6 ගැලපෙනවා නම් ඒත් ඔබට රුපියල් 1000ක් හිමි වෙනවා. ඒ වගේම තෝරා ගන්න ඉංග්‍රීසි අක්ෂරය බෝනස් ඉංග්‍රීසි අක්ෂරයත් එක්ක ගලපලා රුපියල් 40ක ජයග්‍රහණයක් ඔබට හිමි කරගන්න පුළුවන්. මේ සියලු ආකාරයෙන් ඔබට ජයග්‍රහණ හිමි වන බලාපොරොත්තුවෙන් අධීක්ෂණ අනුමැතියත් සහිතව අපි සූදානම් දිනුම් මැදීමට යොමු වන්න. ත්‍රිමාන සජීවීකරණ තාක්ෂණය ඔස්සේ යන්ත්‍ර හතක් ක්‍රියාත්මක වෙලා අංක 6ක් මුලින් තෝරාගෙන අවසාන යන්ත්‍රයෙන් ජයග්‍රහණ ඉංග්‍රීසි අක්ෂරයක් තෝරා ගන්නවා. ත්‍යාග රටා රැසක ජයග්‍රහණ වැඩි වශයෙන් ඔබට හිමිවනවත් ඒ ආකාරයෙන් ඔබට ජය හිමිවන්නේ කොහොමද කියලා අවසානයේ අපි දැනගන්න සූදානම්. යන්ත්‍ර ක්‍රියාත්මකයි. පළමු යන්ත්‍ර 6ෙන් අපි ජය අංක 6 තෝරා ගන්නේ. අවසාන යන්ත්‍රයෙන් ඉංග්‍රීසි අක්ෂරය තෝරා ගන්නේ. මේ අංක 6යි ඉංග්‍රීසි අක්ෂරය ගැලපුණොත් ඔබට කෝටි 2කින් ආරම්භන සුපිරි ජය මල්ලම දිනා ගන්න පුළුවන්කම තිබෙනවා. අංක තෝරාගෙන අවසන්. එමනම් මුලින්ම අපි තෝරාගත් ජය අංකයේ මේ අංක 8 ඔබේ වාසනාවේ දෙවන අංකයට එන්න අනතුරු අපි යොමු වන්න සූදානම්. අංක 1 තුන්වන ජයග්‍රාහී අංකයත් අපි විමසා බලමු. එය සටහන් වන අංක 5 ඔබේ වාසනාවේ ජයග්‍රාහී සිවන අංකය. අංක 3 පස්වන වාසනාවන්ත අංකයේ ඉන්න අනතුරුව එය සටහන් වනවා නැවත අංක 3. අවසාන ජයග්‍රාහී අංකය 6 වන අංකය අංක 4 සුපිරි ජයමල්ලට ඔබ රැගෙන යන අවසාන වශයෙන් ඉංග්‍රීසි අක්ෂරය බලමු x අක්ෂරය. තොරතුරු සියල්ල අධීක්ෂණයට යොමු කරලා අධීක්ෂණ මණ්ඩලයේ අනුමැතිය ලබා ගන්න සූදානම් වන වෙලාව අධීක්ෂණ මණ්ඩලය ප්‍රතිඵලය තහවුරු කරන මොහොත තහවුරුවේ නරතුරුව අපි බලමු ජයග්‍රහණ බෙදී යන ආකාරය. ඔව් තහවුරුවේ ප්‍රතිඵලය කොයි ආකාරයෙන්ද ඔබ අද වාසනාව උදා කරගත්තේ බලමු. මුලින්ම ඔබ අතරින් බිහිවන්නේ ලක්ෂපතියෙක් හෝ ලක්ෂපතිනියක්. ටිකට් පතාල වික්‍රන්නේ කොටිකා වර්තමාන් සන්ධියේ එන් එස් ඩේන් මහත්මිය. ඊට අමතරව අද ඔබ දිනා ගන්න ජයග්‍රහණ ඒ අතර ඉන්නවා දෙලක්ෂපතියෙක් හෝ දෙලක්ෂපතිනියක්. ටිකට් පතාල විකරන්නේ පල්ලෙවෙල නගරය ආර් කේ සී රත්නායක මහතා. එමනම් අද දින වාරයේ තුල ඔබට බෙදා දුන් මුළු ත්‍යාග මුදලේ වටිනාකම ඒ සටහන් වනවා රුපියල් 26 ලක්ෂ 71,760ක්. සුපිරි ධන සම්පත හෙටත් ඔබට වාසනාව ගෙනෙද්දී ඉහළම බලාපොරොත්තුව හෙට සුපිරි ජයමල්ල රුපියල් 2 කෝටි 22 ලක්ෂ 84,195ක්. රට පුරාම සිටින වාසනාවන්තයින් ජයග්‍රහකින් බවට පත් කරන මොහොතක් මේ. ලොතරැයි ලොවේ පෙරලි කාරයා සුපර් බෝල් එක මේ ආරම්භ කරන්නේ ජයග්‍රහී 2284 වැනි දිනුම් ඇදීමේ වාරය. අද ඔබ වෙනුවෙන් රැගෙන ඇවිත් තිබෙන සුපිරි ජයමල්ලේ වටිනාකමයි මේ රුපියල් 5 කෝටි 81 ලක්ෂ 29,916ක්. ඒ විතරක් නෙවෙයි හිතවතුනි රුපියල් ලක්ෂ 20 දක්වා දිවෙන සුමුදල් ත්‍යාග කන්දරාවත් මේ රාත්‍රියේදී ඔබේම කර දෙන්නට අපි සූදානම් සුපර් බෝල් සමගින්. ඒ වෙනුවෙන් පළමු යන්ත්‍ර ක්‍රියාත්මක කළා ජය අංක 4 තෝරා ගැනීම සඳහා. සුපර් බෝල් එක ඔබට වාසනාව ගෙනෙන පළමු ජයග්‍රාහී අංකය අංක 48. අපි දැන් සොයාගෙන යනවා දෙවන ජයග්‍රාහී අංකය. දෙවන ජය අංකය අංක 72. අපි දැන් තෝරා ගන්නේ තෙවන ජයග්‍රාහී අංකය. බලන්න ඔබගේ ටිකට් පතේ අංක 40 සටහන් වෙනවද කියලා. ජය අංක 3ක් තෝරාගෙන අවසන් අපි තවත් එක් ජයග්‍රාහී අංකයක් ඔබගේ වාසනාවත් එක්ක ගලපා ගත යුතුයි. මේ අවසන් ජයග්‍රාහී අංකය අංක 55. මේ ජය අංක 4 ඔබගේ ටිකට් පතේ සටහන් වෙනවා නම් ඔබ දැනටමත් රුපියල් ලක්ෂ 20කට හිමිකම් කියා අවසන් අපි දැන් තෝරා ගන්නවා ඔබව සුපිරි ජයමල්ල කරා රැගෙන යන ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය. ඔබගේ ජය තහවුරු කරන ඉංග්‍රීසි අක්ෂරය V අක්ෂරය. ජය අංක 4 ඉංග්‍රීසි අක්ෂරයට යොමු කරනවා අධීක්ෂණ මණ්ඩල වෙතට.
ඔවුන්ගේ අධීක්ෂණ අනුමැතිය ලැබීමෙන් අනතුරුව අපි කියන්නට සූදානම් සුපර් බෝල් නිල ප්‍රතිඵල. අධීක්ෂණ මඩුල්ලේ අනුමැතිය අපිට හිමුණා. එමනම් බලමු අද කොහොමද සුපර් බෝල් එක ඔබට වාසනාව උදා වෙලා තියෙන්නේ කියලා. ඒ අනුව හිතතුනේ අද අපි සුපර් බෝල් එක බිහි කරපු වාසනාවන්තයින් අතරේ බෙදා දුන් මුළු මුදල් සම්භාරයේ වටිනාකම බවට පත් වෙලා තිබෙනවා. රුපියල් 18,15,600ක මුදලක්. හෙට දවසේදීත් ඔබගේ වාසනාව වෙනුවෙන් උත්සාහ කරන්න. හෙට දවසේදීත් සුපර් බෝල් ටිකට් පත් වැඩි වැඩියෙන් මිලදී ගන්න කියලා අපි ගොඩාක් ආරාධනා කරනවා. මොකද හෙට දවසේදී අපි මේ රැගෙන සුපිරි ජයමල්ල ඔබෙම විය හැකි. ඒ වටිනාකම රුපියල් 5,82,34,180ක්. වාසනාවත් විශ්වාසයත් එක ලෙසම දිනාගත් ආයතනය සංවර්ධන ලොතරැයි. සාඩම්බරයෙන් ඔබට තිළින කරන පායන හිරුමෙන් විශ්වාස ශනිදා සමගින් අත්වැල් වැඳගෙන අද දවසේදීත් අප සූදානම් ඔබ ජීවිත වාසනාවෙන් පුරවන්නට. ඒ වෙනුවෙන් අපි අරගෙන ආපු දිනමැදුවේ වාරයයි මේ 4,445. අද ඔබ මිලදීගත් ශනිදා ටිකට්පත් වෙනුවෙන් අපි අරගෙන ආපු දෙවන්ත වූ සුපිරි ජයමල්ලේ වටිනාකම මෙන්න රුපියල් 6,49,42,028ක්. ඔබේ ජයග්‍රහණය වෙනුවෙන් කෝටි 6 මහරකටත් එහා ගිය සුපිරි ජයමල්ලට අමතරව රුපියල් 120,000 දක්වා සෙසු තෑගී කන්දරාවකුත් ඔබට හිමි කර ගන්නට පුළුවන්. ඒ වෙනුවෙන් යන්ත්‍රය ක්‍රියාත්මකයි. අපි බලමු, අපි සොයා යමු මුල්ම ජයග්‍රාහී අංකය. මුල්මංකය අංක 58. බලන්න ඔබේ අතේ තියෙන ශනිදා ටිකට් පත්වල මේ අංක 58 කොතනක හෝ සඳහන් වෙලා තියෙනවද කියලා. එහෙමනම් දැන් අපි සොයන්නේ දෙවන ජයග්‍රාහී අංකය අංක 73. ඔබේ ජයග්‍රහණය වෙනුවෙන් අංක දෙකක් තෝරා දී අවසන්. එහෙමනම් අපි දැන් සොයන්නේ තුන්වන ජයග්‍රාහී අංකය තුන්වෙනියට අංක 37. එහෙමනම් රුපියල් 120,000ක ජය මුදලක් වෙනුවෙන් යන්ත්‍රය තෝරා දෙන හතරවන ජයග්‍රාහී අංකයයි අපි දැන් සොයා යන්නේ. හතරවෙනියට අංක 12. මේ ජයග්‍රාහී අංක හතරත් එක්කම මීළඟ යන්ත්‍රය තුලින් අපිට මතු කරලා දෙන ඉංග්‍රීසි අක්ෂරයත් ඔබ අතේ තියෙන ශනිදා ටිකට් පතක සඳහන් වුණොත් රුපියල් 6 කෝටි ඉක්මවා යන සුපිරි උද්දවන්ත ජයමල්ල ඔබේම කරගන්නට ඔබට අවස්ථාව අද දවසේදී තියෙනවා. ඉංග්‍රීසි අක්ෂරය ටී. ඔබ අද දවසේදී හිමි කරගත් ජයග්‍රහණයේ සියලුම තොරතුරු අධීක්ෂණ මණ්ඩලයේ අධීක්ෂණය වෙනුවෙන් මේ මොහොතේදී වෙන් වෙනවා. ඔවුන්ගේ සහතිකය අපට ලැබෙනවා. අපට පුළුවන් ජයග්‍රහණය ගැන තොරතුරු ඔබට කියන්නට. රුපියල් 102 බැගින් වාසනාව හිමි කරගත් වාසනාවන්තින් දෙදෙනෙක් අද බිහි වෙලා ඉන්නවා. ඒ ටිකට්පත් අලවි කරලා තියෙනවා W සහීර් ඛාන් මහතා, ශාන්ත ආනා විද්‍යාලයේ අසල කුරුණෑගල, BA විජිත චන්ද්‍රසිරි මහතා නිට්ටඹුව. මම දැන් ඔබට කියන්නේ මේ දිනමැදමේ වාරය තුලින් ඔබට හිමි කර දුන් මුළු මුදලේ වටිනාකම රුපියල් 24,74,200ක්. අලුත් දවසක් අපි ඔබට ආරාධනා කරනවා ශනිදා ටිකට්පත් වැඩි වැඩියෙන් මිලදී ගන්නට කියලා. ඔබේ බලාපොරොත්තු වෙනුවෙන් අපි අරගෙන එන දෙවන්ත වූ සුපිරි ජයමල්ලේ වටිනාකම මෙන්න රුපියල් 6,50,01,284ක්. සේනම් කෝටි ප්‍රකෝටි ගණනක තෑගි කන්දරාවක් රැගෙන අදත් අපි සූදානම් කප්රුක තුළින් ඔබේ ජීවිතයේ ඉහළම වාසනාව උදා කර දෙන්නට. මේ එවෙනුවෙන් නැරඹෙන කප්රුක ජයග්‍රාහී දිනුම් වාරය 1,460 දිනුම් වාරය වෙනුවෙන් සුපිරි ජයමල්ලා කියපු ගමන් කවුරුත් කතා වෙන රුපියල් කෝටි 46ක් වූ දෙවන්ත සුපිරි ජයමල්ලා රැගෙනයි අදත් ඔබ හමුවට ආවේ. හරියටම කියනවා නම් මෙන්න ජයමල්ල රුපියල් 46,94,04,94යි. ඒ අති දැවැන්තම සුපිරිම ජයමල්ලෙන් පමණක් නෙවෙයි ඔබේ ජීවිතේ වාසනාව උදා කර දෙන්නට සෙසු තෑගී කන්දරාවක්ද අපි රැගෙන ආව රුපියල් 40,200,2,400,02 සහ 120 ජයග්‍රහණ සමග රුපියල් කෝටියේ සෙසු තෑගි දෙකයි. මෙන්න ඔබ වෙනුවෙන්
මුලින්ම වාසනාව උදා කර දෙන කප්රුක මුල්ම ජයග්‍රාහී අංකයේ බවට පත්වන්නේ අංක 59 අංක 59 ඔබ දිනවන මුල්ම ජයග්‍රාහී අංකය මිලකට දෙවෙනි ජයග්‍රාහී අංකයේ බවට පත්වන්නේ මෙවර වාසනාවන්ත අංක 6 වාසනාවන්ත අංක 6 ඔබ වෙනුවෙන් දෙවෙනි අංකයේ ලෙස වාසනාව උදා කර දෙන්නේ දැන් තුන්වෙනි ජයග්‍රාහී අංකය අංක 34 අංක 34 තුන්වෙනි ජයග්‍රාහී අංකය ඔබව රුපියල් ලක්ෂ 20 ජයග්‍රහණය කරා රැගෙන යන අවසන් අංකය බවට පත්වන්නේ අංක 15 ජයග්‍රාහී අංක 4ම ගලපාගත් ඔබට මුදලින් රුපියල් 20 ලක්ෂයක් මීළඟට ඉංග්‍රීසි අක්ෂරයයි තෝරා දීමට සූදානම් වන්නේ ඔබ දන්නවා ජය අංක 4ම සහ ඉංග්‍රීසි අක්ෂරය ගලපන ඔබට වගේම ජය අංක 4ම සහ සුපිරි අංකය ගලපන ඔබටත් රුපියල් කෝටියේ ජයග්‍රහණ දෙකකට හිමිකම් කියන්නට හැකියාව තිබෙනවා දැන් ඉංග්‍රීසි අක්ෂරය බවට පත්වන්නේ B අක්ෂරයයි ඔබ වෙතරගෙන ලංකාවේ දෙවැන්තම සුපිරිම ජයමල් ලක්ෂ 4695ක් ඉක්ම වූ දෙවැන්ත ජයමල් ඔබ වෙත පිරිනමන සුපිරි අංකය සුපිරි අංකයේ බවට පත්වන්නේ අංක 18 ඔව් කප්රුකාද ප්‍රතිඵලය දැන් අපි සූදානම් අධීක්ෂණ මණ්ඩලයට යොමු කරන්නට අධීක්ෂණ මණ්ඩලය නියෝජනය කරන මහත්ම මහත්මීන් තිදෙනාම අපිට එලෙස අධීක්ෂණ අනුමැතිය ලබා දෙද්දී ඔබ වෙත කප්රුක තුලින් වාසනාව උදා වෙන ආකාරය විමසා බලමු ඔව් රුපියල් ලක්ෂ 2 ජයග්‍රහණ දෙකකට ඔබ හිමිකම් කියන එම ජයග්‍රාහී ලොතරැයි පත් අලෙවි කොට තිබෙන්නේ IGD චොන්දිමාල් මහතා පිලාන හන්දිය WADL සුජීව මහතායන්ට ඉරමුල්ලේ සිටයි අද ඔබ වෙත පිරිනමන සමස්ත ත්‍යාග මුදල රුපියල් 40,2560යි කප්රුක වැඩි වැඩියෙන් මිලදී ගන්න ඔබේ මීළඟ සුපිරි ඡයමල්ල යාලි ඉදිරියට යනවා මෙන්න මේ ආකාරයෙන් රුපියල් 46 කෝටි 97,84,864යි දැන් අපි සිහිපත් කරන්නේ සසිරි පිළිබඳවයි සසිරි නොවැම්බර් 24 වනදා පැවති ජයග්‍රාහී 406 වන දිනුම් වාරේ අපට හැකියාව ලැබී තිබෙනවා රුපියල් 2,00,000 ජයග්‍රහකයන් 8 දෙනෙක් ඔබ අතරින් බිහි කරමින් සමස්ත ත්‍යාග මුදල වශයෙන් පිරිනමන්නට රුපියල් 28,71,920ක දෙවැන්ත ත්‍යාග මුදල දැන් අපේ සූදානම සසිරි සමග 407 වන ජයග්‍රහී දිනුම් වාරය මෙලෙස ආරම්භ කරා අද සසිරි ජය අංක 15 16 21 ජයග්‍රහී අංක නැවතත් 15 16 21 අද දෙලක්ෂපතියන් ගණන 5යි දෙලක්ෂපති වාසනාවන්තයන් බිහි කළ අලෙවි නියෝජිතයින්